ඔන්න ඉතින් අද මං කතා කරන්නේ ස්පේස් ගැන සහ අපි ෆොරින් ඉන්වෙස්ට් කරන්න පුළුවන්ද කියලා ලංකාවේ කට්ටියට. ඕක තමයි මේ ටොපික් එකේ මම මුලින්ම කතා කරන්න හදන්නේ. මුලින් බලමු ස්පේස් ගැන. ඔයගොල්ලන්ට මතක ඇති මම ඔයගොල්ලන්ට කිව්වා මමත් මේක ඉන්වෙස්ට් කරා. ඒ ඉන්වෙස්ට් කරේ මට ඇස මෙමරි එකක් විදිහට කියලා. මොකද මේක මාරම ඕවර් වැලියුඩ් කම්පැනි එකක්. ඇයි කියලා මං දැන් ඔයාලට පෙන්නන්න. මුලින්ම අපි බලන්න ඕනේ ඒකට ඒගොල්ලන්ගේ ෆයිනෑන්ෂල්. සෝ ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න ඒගොල්ලන්ගේ ෆයිනෑන්ෂල් ඕපන් කරාට පස්සේ ඔයාලට පේනවා දැන් මම හිතනවා ස්ක්‍රීන් එකේ පේනවාද කියලා මේ තියෙන්නේ සම්පූර්ණ ඇනලිසිස් එක. මේ ඇනලිසිස් එක ඔයාලට බලන්න පුළුවන් අපේ රිසර්ච් පේජ් එකේ තියෙනවා සම්පූර්ණ ඩීප් ඩයිව් එක. දැන් දැනට මේක 2 ට්‍රිලියන් දැන් එන ට්‍රේඩ් ඇන්ඩ් ප්‍රයිස් එකේ දැන් ඕල්රෙඩි ස්පේස් එකේ 2 ට්‍රිලියන් විතර රේන්ජ් එක තමයි ට්‍රේඩ් වෙන්නේ. එතකොට අපි බලන්න ඕනේ මේකේ ඇත්ත රියල් වැලියුේෂන් එක මොකක්ද කියලා. ඕකට ඉතින් බලන්න මොනවද තියෙන්නේ මේගොල්ලෝ රෙවෙනියුස් මොනවද මේ අලුතෙන් ඒ කියන්නේ අපි දැන් හරි පරණ රෙවෙනියුස් අමතක කරමුකෝ. ඒවත් වෙලා ෆියුචර් එකේ ජෙනරේට් කරන තියෙන රෙවෙනියුස් මොනවද කියලා. ඕක අනුවනේ අපි වැලියුේෂන් එක කම්පැනි දෙන්නේ. හැබැයි අපි දැන් මේ රිසර්ච් එක බැලුවට පස්සේ ඕකේ මේන් කී පොයින්ට්ස් කිහිපයක් තියෙනවා. පළවෙනි කී පොයින්ට්ස් තමයි අපි අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න ඕනේ මේ SpaceX එක මේ IPO එන්න කලින් ගොඩක් ප්‍රයිවට් ඉක්විටි එකක් විදියට කට්ටියට මේ කියන්නේ ෂෙයාර් එක ගන්න පුළුවන් වෙලා තිබ්බා USA මාකට් එකේ. ඒතර මේ ගොඩක් ගත්තේ කවුද? Fidelity ඉඳන් ඔය ලොකු ඒ කියන්නේ ප්‍රයිවට් ඒ කියන්නේ වෙන්චර් සහ ඒ කියන්නේ බැංක්ස් තමයි මේක ඕනර්ෂිප් එක තිබ්බේ. එතකොට already මේකේ mutual funds තියෙනවා. හරිද SpaceX එකට. හැබැයි මේ රූල් එකක් තියෙනවා මේගොල්ලන්ට මේ funds වලට විකුණන්න බෑ මේක මාස 6ක් යන period එක යනකම්. හරිද? එතකොට දැනට ඇත්තට ට්‍රේඩ් වෙන ප්‍රමාණය තියෙන 111ක් වගේ තමයි ටෝටල් මේකෙන්. මේකේ ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ ඔයගොල්ලෝ බැලුවොත් එහෙම දැන් මේ අපිට දැන් මාස 6ක් කියන්නේ අද දැන් දවස් 180 කියන්නේ අද ඉඳන් දෙසැම්බර් ඊළඟ මේ අවුරුදු දෙසැම්බර් 9. දෙසැම්බර් 9න් පස්සේ තමයි මේකේ ක්‍රිටිකල් ටයිම් පීරියඩ් එක පටන් ගන්නෙ. ඇයි ඒකට හේතු කිව්වොත් ඒවා බලන්න මේකේ අනුව මේකේ තියෙනවා ඊලොන් මස්ක් තමයි මේන්ම හෝල්ඩින් තියෙන්නේ. ඊට අමතරව ඉන්සයිඩින් එක ඉන්සයිඩස්ලා කියලා කියන්නේ කවුද? එම්ප්ලොයිස්. එම්ප්ලොයිස්ලා තියෙනවා වෙනවා 106ක් විතර වෝට්ස්. හරිද? එතකොට මේගොල්ලන්ට මේක නිකන් මේ ෆ්‍රී හම්බෙච්ච ස්ටොක්ස්. හරිද? එතකොට දැන් හිතන්න ඔයාලට දෙකක් ෆ්‍රී හම්බෙන එක රුපියල් 2කට හම්බෙන ෂෙයාර්ස් තියෙනවා. ඒක මොකක්ද කියන්නේ? නිකන් රුපියල් 100ක් වුණා තව විකුණුනානේ. එතකොට ඔය වගේ ලොකු රිස්ක් එකක් තියෙන දෙසැම්බර් 9ට පස්සේ. මොකද හේතුව ඒගොල්ලන්ට දැන් මේක විකුණන්න පුළුවන් දෙසැම්බර් 9න් පස්සේ. ඉතින් 100ට එකක් හරි ලොකු ස්මෝල් චේන්ජ් එකක් වුණ ගමන් මොකද්ද වෙන්නේ? මාකට් එක කොලැප්ස් වෙන්න පුළුවන්. හරිද? අනිත් එක තමයි දැනට මේ 111 තමයි up and down vote මේ යන්නේ up and down වෙවි. එතකොට මේකත් change වෙන්න පුළුවන් මේ එන්න තියෙන quarter reports එක. මොකද quarter report එක out කරන්න ඕනේ. ඒ quarter earnings තවත් මේක ගොඩක් loss වෙලා තියෙනවා නම් ඒක ලොකු ප්‍රශ්නයක්. හැබැයි ඔක stabilize වෙන්න පුළුවන් විදිහක් තමයි අපි හිතමු දැන් මේගොල්ලන්ගේ profitable business තියෙන Starlink, Falcon 9 ඔය වගේ ගොඩක් දේවල් තියෙනවානේ. සා දැන් XAI එක මේගොල්ලන්ගේ growth එක සම්පූර්ණ loss making. හැබැයි ඒක profitability පැත්තට කරනකොට අන්න එතකොට පොඩ්ඩක් මේ price range එක දැන් stabilize වෙන්න පුළුවන්. හැබැයි ඕක සම්පූර්ණයෙන් වෙනස් වෙනවා. even මේ දැන් ට්‍රේඩ් කරන කට්ටිය මාකට් එකේ ওই දේවල් අනිත් පැත්තට හැරුණා. මුලින් බලමු මොනවාද මේගොල්ලන්ගේ ඇත්තට රෙවෙනියු කියලා. මේගොල්ලන් දැනට මේන්ම රෙවෙනියු ජෙනරේෂන් එකේ තියෙන්නේ Starlink. Starlink තමයි ලොකුවටම around 8.5 billion විතර දෙන්නේ. ඊට අමතරව launch services කියලා කියන්නේ මේගොල්ලන් Falcon. ඔයගොල්ලන් දන්නවනේ මේගොල්ලන් අර තියෙන්නේ cost effective launching හරිද ඒ දේ තමයි මේගොල්ලන්ගේ දැනට මාරම් profitability එකක් තියෙන business විදිහට තියෙන. ඊට අමතරව government like you know defense related මේවා. ඒතර මේ ටික ඔක්කොම එකතු කීයද? බිලියන 15ක් වගේ. හැබැයි මේගොල්ලෝ same time සල්ලි කියන්නේ cash drain වෙන, කියන්නේ profit නැතුව revenue මුකුත් නැතුව සම්පූර්ණ ඔය Starship R&D වල මතක ඇති ගොඩක් ඒගොල්ලන්ගේ දේවල් හරියට උන්නේ නැහැ. ගොඩක් failures දැන් තාමත් තියෙන Starship වල. ඉතින් ඒ දේවල් හින්දා ලොකුවට මේගොල්ලෝ cash එතන burn කරනවා. ඊට අමතරව මේ අලුතෙන් මේගොල්ලන්ගේ growth එක XAI එක එතනත් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. සහ මේගොල්ලන් තම data center සාමාන්‍ය කියන්නේ ලොකු මේක data center හදන එක ලේසි නෑ. ඉතින් මේක ලොකු investment එකක්. ඉතින් ඒවත් එක්ක කොහොමද මේගොල්ලෝ මේක revenue build කියන්නේ තාම මේක build up level එකේ තියෙන්නේ. මේ build up level එකේ අන්තිම product එකක් විදිහට එළියට දීලා revenue එක generate කරන්න කොච්චර කාලයක් යනවද කියන එක තමයි ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් අපි බැලුවොත් එහෙම දැනට like මේ තියෙන විදිහට මේගොල්ලන්ගේ තාම like කියන Starlink එක ඇත්තට ලොකු මේකක් තියෙනවා. මේකක් තව 155ක growing ඒ වගේ range එකක් තියෙනවා. සහ launching උත් Falcon එකත් around 40-50 විතර තියෙනවා margins. ඉතින් මේ දේවල් මාර important revenue එකට. හැබැයි මේ අර cash draining projects හින්දා දැන් XAI සහ අනිත් Starship projects හින්දා මේගොල්ලන්ට ගොඩක් cash requirement එකක් තියෙනවා. හරිද? දැන් මේගොල්ලෝ බිලියන 75ක් raise කරා තමයි මේකෙන් මොකින්ද අපි කියන්නේ IPO එකෙන්. එතකොට අපි හිතමු දැන් මේ level එකේ මේ cash burning level එකේ මේගොල්ලන්ට මේ ගාන ඇති around තව අවුරුදු 5ක් වගේ range එක අවුරුදු 5ක් 4ක් වගේ අර ප්‍රශ්නයක් නැතුව දුවන්න. ඕක තමයි ඇත්ත කතන්දරේ. දැන් මේ බිලියන 75 මේගොල්ලෝ cash තියාගෙන කරන්න පුළුවන් දේ. හරිද?
එතකොට අපි බලන්න ඕනේ දැන් මේක ඇත්ත රියල් වැලුවේෂන් එක කීයද කියලා. දැන් ඔයගොල්ලන්ට මතක ඇති Nvidia ඊට පස්සේ Amazon ඊට පස්සේ Tesla ඔය කියන්නේ Tesla කියන්නේ Elon Musk ම තමයි. හරිද? එතකොට මේවල ප්‍රයිස් පීක් එකට ආවනේ. Nvidia මේගොල්ලන් පීක් වුණා, Amazon පීක් වුණා. එතකොට පීක් මොමන්ට් එකේ Nvidia බිලියන 60ක් ඩොලර් බිලියන 60ක් රෙවෙනියු වලින් තිබ්බා. Amazon ඩොලර් බිලියන 500ක්. හරිද? ඊට අමතරව Tesla around ඩොලර් බිලියන 50ක් වගේ තිබ්බා මේගොල්ලෝ පීක් වෙනකොට. හරිද? ඒ කියන්නේ ප්‍රයිස් එක ඒගොල්ලන් ටොප්ම ලෙවල් එකට එද්දි. හැබැයි දැන් කොහෙද තියෙන්නේ SpaceX බිලියන 15යි. ඒ බිලියන 15ත් අපි හිතමු දැන් Nvidia Amazon මේ හැමදේම පීක් වෙද්දි මේගොල්ලෝ හරිම profitable. like Nvidia වල half like almost half is net profit. ඊට අමතරව Amazon එකත් almost 30 billion. ඊට අමතරව Teslaත් around 5 billion විතර profit එකක් තිබ්බා. දැන් SpaceX තියෙන්නේ බිලියන 5ක් විතර loss එකක්. හරිද? ඊට අමතරව price to like price to revenue අපි බැලුවොත් එහෙම දැන් මේ වෙලාවේ price to revenue එක තියෙන්නේ Tesla almost 125 times. එතකොට compare to Nvidia කොහෙද තිබෙන්නේ 38 times, Amazon 3 times and then Tesla 25 times. දැන් ඔයාලට තේරෙනවා කොච්චර ඕවර් වැලියුේෂන් එකක්ද මේ තියෙන්නේ කියලා SpaceX එකේ. හරිද? price to earnings උත් එහෙම විදිහමයි. ඊට පස්සේ profitability කව දන්නවා. ඒ කියන්නේ කොච්චර low එකේ දැන් මේ වෙලාවේ තියෙන්නේ කියලා. ඉතින් ඔය දේවල් හින්දා ඇත්තටම SpaceX එකේ value එක කීයද? ඕක බලන්න අපිට ඕනේ discounted cash flow කියන. discounted cash flow කියලා කියන්නේ දැන් හිතන්නකෝ මේගොල්ලන් ඩිරෙක්ට්ලි කවුරුත් නැහැ නේ ඉන්කම් පේට කෙනෙක්. එතකොට අපිට මෙයා වැලියුේට් කරන්න පුළුවන් විදිය තමයි කම්පැනිට හම්බෙන කෑෂ් තියෙනනේ. අපි ඒක ඩිස්කවුන්ටඩ් කරනවා කියලා කියන්නේ අපි මොඩල් එකේ අපි ඉස්සරහට කියන්නේ අපි ඉස්සරහට හම්බෙන්න තියෙන සල්ලි කෑෂ් අපි අද තියෙන වැලියු එක කීයද කියලා කැල්කියුලේට් කරන විදිහක් තමයි මේ ඩිස්කවුන්ටඩ් කෑෂ් ෆ්ලෝ කියලා කියන්නේ. එතකොට දැන් පේන්නේ නැති මේකේ බලා ගන්න පුළුවන් අපි දැන් ප්‍රෙඩික්ට් කරොත් අපි කේසස් තුනක්. බෙයා කේස් කියලා කියන්නේ ඒ කියන්නේ අපි ඒගොල්ලෝ ප්ලෑන් කරන විදිහට දේ වෙන්නේ නැහැ. බේස් කේස් කියලා කියන්නේ මේ විදිහට normal settle මොකද ලොකු up and down growth එක නැතුව normal විදිහට ගියොත් එහෙනම් මොකද්ද ඒගොල්ලන්ගේ project මේ value එක සහ bull case කියන්නේ දැන් මේගොල්ලෝ මේ පොරොන්දුරන් කියපේ prospect එකේ මේ කියන දේවල් හරියට achieve කරලා XAI profitable වෙලා Starship profitable වෙලා Starlink ඒ level එකට ගියොත් එහෙම මොකද්ද හම්බෙන value එක ඔන්න ඕක තමයි ඒ cases තුනකට අපි කඩන්නේ හැම වෙලාවෙම අපි evaluate කරද්දී මෙන්න මේ වගේ scenarios තුනකට කඩා ගන්න ඕනේ එතකොට බෙයා කේස් එක ගැන කතා කරලා දන්නේ බෙයා කේස් කියොත් මේ තිනට වඩා ගොඩක් අන්තයි. හරිද? අපි බැලුවොත් බේස් කේස්. අපි හිතමු දැන් මේගොල්ලෝ ලොකුවට මේ දේවල් කරගන්න බැරි වුණා කියලා. එතකොට එහෙම වෙලාවක ඇත්තට මොකද්ද වෙන්නේ? එතකොට මේගොල්ලන් බලන්න ඕනේ අපි දැන් රෙවෙනියු එක දැන් කැගයක දැන් මේ කියන විදිහට 120ක්වත් at least මේගොල්ලෝ achieve කරන්න එපා. දැන් මුකුත් ලොකු දේවල් කරේ නැතුනොත් 120ක් විතර රෙවෙනියු කැගයක තියෙන්න ඕනේ. හරිද? එතකොට ඒගොල්ලන්ගේ මොකද free cash flow margin එකත් 12% ඊට පස්සේ WACC එකත් අපි දාමු 12% කියලා. හරිද? මේ සිටුවේ base case එක අපි 12% විතර WACC එකක් දාමු. හරිද? එතකොට ඒ ඔක්කොම දැම්මට පස්සේ company value එක එන්නේ 120 billion. 120 billion කියන්නේ අපේ දැන් කියන 2 trillion valuation එකෙන් කොච්චර ප්‍රමාණයක්ද? දැන් ඔයගලන්ට තේරෙනවා ඇති. ඕක තමයි reality එක. හරිද? දැන් තියෙන price එකෙන් almost 95% විතර drop එකක් තමයි ඒ බේස් කේස් ගියොත් එම හම්බ වෙන්නේ. අපි ඒක අමතක ඒකත් එහෙම වෙනද අපි කියමු බුල්ම කේස් වෙනවා කියලා. බුල්ම කේස් මෙයා කියන විදිහට මේ revenue එක 30% 40% up වෙලා ඊට පස්සේ ඒගොල්ලන්ගේ next 5 years also 22 විතර 22% විතර තියෙද්දි revenue generation එක ඔය ඔක්කොමත් එක WACC එකත් අපි අඩු කරමු. ඒ කියන්නේ cost එක අපි අඩු කරොත් එහෙම 11% විතර තිබ්බොත් එහෙම දැන් ඉන්නේ valuation එක ඒ කරලත් අපිට බිලියන 420යි. ඒ කියන්නේ real valuation එක දැන් තියෙන 2 trillion trade වෙන ප්‍රමාණයෙන් 70 to 80% drop එකක් පෙන්නන්නේ. ඉතින් ඕක තමයි reality එක SpaceX ලගේ. ඉතින් ඕක ගැන ගොඩක් කට්ටිය කතා කරා මේක බය වෙලා ඒ කියන්නේ මේකට හේතු ගොඩක් දේවල් තියෙනවා. දැන් මේ විදිහ දේවල් වුණාන් පස්සේ මිනිස්සු පැනික් වෙනවා. හරිද? ඒ පැනික් වුණාට පස්සේ මිනිස්සු මොකද කරන්නේ? මේ දේවල් සෙල් කරනවා. හරිද? මේ තියෙන ඕගලන්ට බලලා මම කොහොමද දාදින් බෙයා කේස් එක රෙවෙනියු එක කීයද එක්ස්පෙක්ටේෂන් එක බුල් කේස් එක කීයද ෆ්‍රී කෑෂ් ෆ්ලෝ ඉතින් මේ තියෙන බ්‍රේක් ඩවුන් වල ඒ දේවල් බලා ගන්නත් පුළුවන් මේ සම්පූර්ණ රිසර්ච් එක තියෙනවා එතන. හරිද? ඊට පස්සේ මේ ලොකුම බය තිබ්බේ මේ ඉන්ඩෙක්ස් ෆන්ඩ්. හරිද? දැන් එතකොට ඉන්ඩෙක්ස් ෆන්ඩ් කියන එක ඔගොල්ලෝ දන්නවා මෙහි ගොඩක් මේක අපේ ලංකාවේ දැනට එහෙම යුනිට් මේවා නැහැ. ඉන්ඩෙක්සස් වල මිනිස්සු ඉන්වෙස්ට් කරනවා. ඉන්ඩෙක්ස් එකක් කියලා කියන්නේ මොකද? අපේ හොඳ ඉන්ඩෙක්ස් එකක් වෙන්නේ S&P 20 එකයි ASI එක තමයි අපේ තියෙන මේන් ඉන්ඩෙක්ස් දෙක තියෙන්නේ අපේ ලංකාවේ. හරිද? එතකොට මේ කියන්නේ මොකද්ද? මේ කියන්නේ ස්ටොක් කිහිපයක එකතුවක්. සහ අපි weightage එකක් දීලා අපි ඉන්ඩෙක්ස් එකක් හදනවා. value එක. එතකොට දැන් SpaceX 1.75 කියන්නේ
ටොප් ටොප් 10 තියෙන කම්පැනි එකක් වෙන නැස්ඩැක් එකේ. හරිද? ටොප් 10 තියෙදි ඔටෝමැටිකලි මොකක්ද වෙන්නේ? S&P 500 වලට ඊට පස්සේ මේගොල්ලන්ගේ නැස්ඩැක් 100 වලට ඊට පස්සේ ටෝටල් මේ ETF වලට මේක කියන්නේ මේගොල්ලෝ ඉල්ල නෙමෙයි ඔටෝමැටිකලි ඒක සබ්මිට් වෙනවා. මොකද හේතුව මේ මාකට් කැපිටලයිසේෂන් එකකින්ද. එතකොට මේකෙදි බලන්න ඕනේ කොච්චර එක්ස්පෝෂර් එකක් මේකින්ද හම්බ වෙනවද? දැන් මේ වැලුවේෂන් එකේදී ඉන්ඩෙක්ස් වලට SpaceX වල මේක වෙනවා around 4 to 5%. දැන් Nasdaq 100 දැන් ඔයාලා අපි Nasdaq අපි හිතමු දැන් as example ඔයා සල්ලි දානවා Nasdaq වලට. හරිද? Nasdaq 100 එකේ කියන ඉන්ඩෙක්ස් එක කියනවා shares ගන්න. මෙයා මේ යුනිට් එක ගන්න 100 කියන Nasdaq යුනිට් එක. එතකොට මේක ගත්තොත් එහෙම ඔයා ඒකට රුපියල් අපි හිතමු ඩොලර් 100ක් දානවා කියලා. ඒ ඩොලර් 100ෙන් දැන් SpaceX එකට ඔයාලට යන ඔටෝමැටිකලි ඩොලර් 4ක්. හරිද? එතකොට ඩොලර් 4ක් ගියා කියලා කියන්නේ ඔයා දාපු ගමන් ඩොලර් 100 ඩොලර් 4යි ගන්න ඩොලර් ඩොලර් 8ක් 108ක් වගේ නේද මේක තියෙන්නේ. එතකොට ඩොලර් 8ක් විතර යනවා කෙලින්ම මොකටද? SpaceX එකේ. ඔයා හිතන්න තුනට යනවා එතනට කෙලින්ම. මේක තමයි මේ weightage එක. හරිද? එතකොට මොකද්ද මේකේ meaning එක? දැන් අපි අර කියන DCF valuation එක අද ගිහලා මේ price drop වෙන්න ගත්තොත් එහෙම 90-80% විතර ඔයාලට ඩොලර් 8ම නිකන් නැති වෙනවා වගේ idea එකක් තමයි හම්බ වෙන්නේ. හරිද? හැබැයි ඒ වුණත් අනිත් අර අනිත් පැත්තෙන් ඔයාලට තියෙන ප්‍රොෆිටබිලිටි. දැන් මේ ඩොලර් 100ක් නේ. අපි ඕක ප්‍රශ්නේ වෙන්නේ ඕක වැඩි වෙද්දි. අපි හිතමුකෝ ඩොලර් ලක්ෂයක් වුණොත් එහෙම එහින් පිටින්ම කීයද? ඔයා ඩොලර් 8000ක් විතර ඔයාලට ලොස් එකක් තියෙනවා. ඒ ලොස් එකක් කියන්නේ ඒක ඩ්‍රොප් වුණොත් එහෙම එතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඔන්න ඕක දැන් මිනිස්සු බය වෙලා තියෙනවා. මේක අපේ රිටයර්මන්ට් ෆන්ඩ් එක මේ අපිට නිකන් සල්ලි නැති වෙනවා. ඉතින් යන්නේ වගේ. ඉතින් ඔය ගොඩක් කට්ටිය දැන් කරන්නේ ඔය ඉන්ඩෙක්ස් ෆන්ඩ් වලින් අයින් වෙනවා. ඒගොල්ලෝ ගිහිල්ලා වෙන ඉන්ඩෙක්ස් වල හොයනවා. හරි නැත්නම් වෙන ඉන්ඩිවිජුවල් ස්ටොක් බයි කරන්න තමයි ඔප්ෂන් එකක් විදිහට තියෙන්නේ. හරිද? ඉතින් ඔය වගේ තමයි එක්ස්පෝෂර් එක SpaceX ලගේ. ඉතින් ඔය එක්ස්පෝෂර් එක මම බ්‍රේක් ඩවුන් කරලා තියෙනවා. ඔයා 50000 පෝර්ට්ෆෝලියෝ සයිස් එකක් තියෙනවා නම් කීයද SpaceX එකට යන ගාන. ඊට පස්සේ ඒක ලොස් වුණොත් එහෙම මෙන්න මේ 30% 50% 70% ලොස් වුණොත් එහෙම ඔයාලට කීයක් ලොස් වෙනවද? ඉතින් ඔයාලට පේනවා ප්‍රයිස් එක වැඩි වෙද්දි තමයි. ඉතින් ගොඩක් කට්ටියගේ මේකේ ගොඩක් ලොස් එකන කට්ටිය නම් ඉන්නේ අර ගොඩක් දැන් එකන ඕල්මෝස් රිටයර්මන්ට් ඒජ් එකේ ඉන්න කට්ටියට තමයි මේකේ ගොඩක් ප්‍රශ්න එන්නේ. හරිද? දැන් ඊයනිද කෙලින් පටන් ගත්ත කට්ටිය ලොකු මේක එක්ස්පෝෂර් එකක් හම්බ වෙන්නේ නැහැ. හරිද? ඉතින් ඔය වගේ කතන්දරයක් තමයි මම මෙතන දාලා තියෙන්නේ. ඊට පස්සේ දැන් මම මෙතන දාලා තියෙන මේන්ම රෙඩ් ෆ්ලැග්ස් වැඩිපුර තියෙන රෙඩ් ෆ්ලැග්ස් මේ වෙලාවේ ග්‍රීන් ෆ්ලැග්ස් අර මේන් දේ Falcon 9 Starlink ඔය ගවර්න්මන්ට් කොන්ට්‍රැක්ට් ඕවා තමයි මේගොල්ලන් ග්‍රීන් විදියට තියෙන්නේ. හරිද? එතකොට බොටම් ලයින් එකක් විදියට එකක් තමයි මේ කියන්න කලින් මම කියන්න ඕනේ මේ දේ හින්දා මේ SpaceX එකේ හින්දා ගොඩක් ඇත්තට මිනිස්සු අර කැපිටලිසම් එකට කැමති නැනේ බයින මිනිස්සු. හැබැයි මේකෙන් ඇත්තට දේ වෙච්ච දෙයක් තමයි සමහර ෆැමිලිස්ලාගේ සමහර ජීවිත ලොකුවට වෙනස් වුණා. ඔය ඒ කියන්නේ කාපෙන්ටර්ගේ ඉඳන් ගාඩ්නර්ගේ ඉඳන් ඒ වගේ පොඩි ජොබ් තිබ්බ මිනිස්සුන්ට පවා ස්ටේක් එකක් තියෙනවා මේ ටෙස්ලා එක සෝරි SpaceX එකේ. ඉතින් ඒ පැත්තෙන් ඊලොන් මස්ක් දෙයක් කරලා තියෙනවා මිනිස්සුන්ට. මොකද හේතුව මම මේ දැන් ඉන්නේ ටෙක්සස් වල සහ හියුස්ටන් වල අපිට එහා පැත්තේ ඉන්න ඔස්ටින් වල තමයි බේස් එකක් තියෙන SpaceX. එතකොට එතන විතරක් ඉන්නා මිනිස්සු 1000ක් වගේ මේක වැඩ කියන්නේ මේවා කරපු ඒගොල්ලෝ ඕල්රෙඩි මිලියනර්ස්ලා වෙලා. හරිද? මිලියනර්ස්ලා දින්නේ මුකුත් දෙයක් කරලා නෙවෙයි. ඒගොල්ලෝ කියන්නේ ඒක සමහර කට්ටිය මේ කාපෙන්ටර්ස්ලා. සහ නැත්තම් මේ වෑල්ඩින් වැඩ කරපු කට්ටිය SpaceX rockets වල. සහ නැත්තම් මේ චූටි පොඩි වැඩක් කරන නැත්තම් ගාඩ්නින් වැඩ කරපු කට්ටිය. ඉතින් මේ හැමෝටම ස්ටොක් ඔප්ෂන් එකක් තියෙනවා මේ දීලා මේ ඊලොන් මස්ක් ඉතින් මේ පැත්තෙන් එයා ඇත්තට ලොකු දෙයක් කරා. ඉතින් ඔය දෙයම තමයි අනිත් පැත්ත රිස්ක් එකක් තියෙන්නේ. මොකද මේ මිනිස්සුන්ට සල්ලි තමයි වැදගත්. ඉතින් මේගොල්ලන්ගේ අර පීරියඩ් එක වුණාට පස්සේ මේගොල්ලෝ ගොඩක් ටෙන්ඩ් වෙනවා සෙල් කරන්න. හරි ස්ටොක් එක. ඉතින් ඔය වගේ ලොකු රිස්ක් එකක් මැද තමයි මේ ස්ටොක් එක දුවන්නේ. ඉතින් අපි බලමු ඉස්සරහට මොකක් වෙයිද කියලා. ඔයාට ඔක්කොම බලන්න පුළුවන් සම්පූර්ණ ඩීප් ඩයිව් එක මම රෙෆරන්ස් ඔක්කොම මෙතන දාලා තියෙනවා. සහ අනිත් පැත්තෙන් අපි කතා කරොත් එහෙම දැන් ෆොරින් ඉන්වෙස්ට් කරන්න කොහොමද? ලංකාවේ කට්ටියට ෆොරින් ඉන්වෙස්ට් කරන්න පුළුවන්ද? ඒක මම දැන් මේ ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්නම්.